මුන්ට කියන්නේ මහා ගොන් හරක් කියලා. මොකෝ දන්නවද හේතුව? පේනව නේද? දැන් මේ මෙච්චර මහා වතුර කන්දක් තීද්දි අර මේ පාලම කඩාගෙන සමහර විට යයිද නොයයිද කියලා අපි දන්නේ නෑ. එතකොට මේ හරක් තුන් දෙනා අර ගොන් වැස්සියකුත් යනවා. එකෙක් යනවා ගජමෑන් වගේ පේනව නේද අර සුදු ඉරෙන් එහා පැත්තේ. ඈ ඌ යන්නේ නිකන් වතුර නවත්තන්න වගේ. මුන් රටේ මොලේ නැති හරක්. මෙන්න මේ වගේ උන් දැක්කහම මේවා මේ බලාගෙන ඉන්න නැතුව වීඩියෝ කරන්න නැතුව මේ වගේ උන් දැක්කහම අනිවාර්යයෙන්ම මේ ළඟට කතා කරලා නැත්තම් පන්නගෙන ගිහිල්ලා මේ ගහන්න ඕන, ආයෙ ජීවිතේට ඔය වගේ තැන් වලට යන්න නැති වෙන්න. මොකද මේ වගේ ගොන් වස්සෝ වැස්සියෝ නිසා තමයි මේ රටේ මේ දැන් මේ මරණ 47යි ගාණක් තියෙනවා මේ වෙනකොට මේ අවපීඩන පාතේ නිසා. ඉතින් දැන් තව මේ මෙන්න මේ වගේ ගොන් වැස්සියොත් ඒකට වස්සෝ වගේ වුණොත් මේකට එකතු වෙනවා. ඉතින් ඒක නිසා මේ බොහොම ආදරණීය ඉල්ලීමක් කරන්නේ මේ වගේ දේවල් දැක්කහම මේ චුට්ටක් ඒකට එරෙහි වෙන්න.